අපි අද ඔයාලට කියලා දෙන්න යන්නේ බේක් කරන්නේ නැතුව චොකලට් බිස්කට් කේක් එකක් හදාගන්නේ කොහොමද කියලා. එහෙනම් දැන් අපි කේක් එක හදන්න පටන් ගමු. මේ කේක් එක හදන්න අපිට ඕනේ කරනවා මාරි බිස්කට් ග්‍රෑම් 150කුයි කජු ග්‍රෑම් 100කුයි. කේක් එකේ චොකලට් සිරප් එක හදාගන්න අපිට ඕනේ කරනවා සීනි ග්‍රෑම් 100කුයි කොකෝවා පවුඩර් ග්‍රෑම් 50කුයි වතුර මිලිලීටර් 100කුයි බටර් ග්‍රෑම් 75කුයි වැනිලා තේ හැඳි 1කුයි. කේක් එකේ උඩට දාන චොකලට් මිශ්‍රණය හදාගන්න අපිට ඕනේ විපින් ක්‍රීම් පවුඩර් ග්‍රෑම් 30කුයි චොකලට් ග්‍රෑම් 120කුයි. ඉස්සෙල්ලාම අපි ගත්ත මාරි බිස්කට් ටික මේ විදිහට පොඩි කෑලි වලට කඩලා බෝල් එකකට දාගන්න ඕනේ. ඊළඟට කජු ටිකත් පොඩි කෑලි වලට කඩාගෙන ටිකක් වෙලා ලිපේ තියලා බැද ගන්න. දැන් බැදගත්ත කජු ටික බිස්කට් එක කලවම් කරගන්න. මෙතනදී කජු ටිකක් අයින් කරලා වෙනමම තියාගන්න. කේක් එක හදලා ඉවර වුණාට පස්සේ කේක් එක ටිකක් ලස්සන කරගන්න අපිට මේ කජු ටික අරගන්න පුළුවන්. ඊළඟට සීනි ටිකයි කොකෝවා පවුඩර් ටිකයි එකට දාලා කලවම් කරගන්න. මේකට වතුර ටික ටික දදා හොඳට කලවම් කරන්න. කොකෝවා පවුඩර් ටික වතුර ටිකත් එක්ක හොඳට දිය වුණාට පස්සේ බටර් ටික දාගන්න. දැන් මේක විනාඩි 7ක් 8ක් විතර මද ගින්දරේ හොඳට රත් කරගන්න. චොකලට් සිරප් එක හොඳට රත් වුණාට පස්සේ විනාඩි 15ක් විතර මේක හොඳට කූල් වෙන්න තියන්න ඕනේ. කූල් වුණාට පස්සේ වැනිලා ටිකක් දාලා හොඳට කලවම් කරගන්න. ඊළඟට අපි මේ චොකලට් සිරප් ටික බිස්කට් ටිකට දාගෙන බිස්කට් ටික එක්ක හොඳට චොකලට් සිරප් එක මික්ස් කරගන්න ඕනේ. බිස්කට් ටික හොඳට චොකලට් සිරප් එකත් එක්ක මික්ස් වුණාට පස්සේ ඔයාලා කේක් එක හදන භාජනයේට මේ ටික දාලා මේ විදිහට හොඳට තද කරගන්න. දැන් විනාඩි 45ක් පැයක් විතර මේ කේක් එක හොඳට සෙට් වෙනකම් ෆ්‍රිජ් එකේ තියන්න ඕනේ. මේ අතරතුරේදී අපිට කේක් එක උඩට දාන චොකලට් මික්ස් එක හදාගන්න පුළුවන්. ඒකට විපින් ක්‍රීම් ටික භාජනයකට දාලා ඒකට වතුර ටිකකුත් දාලා කලවම් කරගන්න. දැන් මේ ක්‍රීම් ටික උණු වෙන්න පටන් ගන්නකන් ටිකක් වෙලා රත් කරගන්න. රත් කරගත්ත විපින් ක්‍රීම් ටික කඩාගත්ත චොකලට් ටිකට දාලා ටිකක් වෙලා නිමෙන්න තියන්න. විනාඩියක් විතර මේ ටික නිමුණාට පස්සේ චොකලට් ටික හොඳට දිය වෙනකන් කලවම් කරගන්න. දැන් මේ ටික කේක් එක උඩට දාලා හොඳට තුනී කරගන්න. කේක් එක ආයෙත් පැය 3ක් 4ක් විතර ෆ්‍රිජ් එකේ තියන්න. දැන් අපේ කේක් එක හොඳට සෙට් වෙලා තියෙන්නේ. දැන් මේ කේක් එක වටේට කජු ටිකක් දාලා කේක් එක තව ටිකක් ලස්සන කරගන්න ඔයාලට පුළුවන්.
දැන් අපි මේ කේක් එකෙන් කෑල්ලක් කපලා බලමු ඇතුළ කොහොමද කියලා. ඔයාලට පේනවනේ මේක හරි ලස්සනට ගානට ඇවිත් තියෙනවා. ඒ වගේම තමයි මේ කේක් එක හරිම රසයි. ඉතින් ඔයාලා වැඩිය කේක් හදන්න දන්නේ නැති කෙනෙක් වුණත් මේ කේක් එක හරිම ලේසියෙන් ඔයාලට හදාගන්න පුළුවන්. මේ වගේ තවත් වීඩියෝස් බලා ගන්න අපේ channel එක subscribe කරලා මේ වීඩියෝ එකට like එකකුත් දාන්න අමතක කරන්න එපා. මේ recipe details ඔක්කොම අපි අපේ dairylife.lk site එකේ upload කරලා තියෙනවා. ඔයාලට එතනින් වැඩි විස්තර බලා ගන්නත් පුළුවන්.